ආයුබෝවන් දුවේ පුතේ. මෙම වීඩියෝ සකස් වෙලා තියෙන්නේ විෂය නිර්දේශයට අදාළ පන්ති කාමරයේ ඇති උපකරණ යන මාතෘකාව ආශ්‍රයෙන්. අපිට එදිනෙදා පන්ති කාමරයේ දැකිය හැකි උපකරණ සහ ඒවා හඳුන්වන නිවැරදි ඉංග්‍රීසි වචනය මේ වීඩියෝ එක මගින් අපි ඉදිරිපත් කරනවා. ඒ වගේම ආදරෙන් ඉල්ලනවා ඔයාලා අපේ channel එකට subscribe වෙලා නැත්නම් subscribe වෙන්නත් කියලා. අපි එහෙනම් පළවෙනි වචනය මොකක්ද කියලා බලමු. පැන්සල. pencil. pencil. මකනය. eraser. eraser. පින්සල. paintbrush. paintbrush. කතුර. scissor. scissor. පුටුව. chair. chair. මේසය. දුවේ පුතේ මේසයට ඉංග්‍රීසියෙන් කියන්නේ ටේබල් වුණාට පන්ති කාමරේ තියෙන මේසයට අපි කියන්නේ ඩෙස්ක් කියලා. අඩිකෝදුව. ruler. ruler. ලෝකගෝලය. globe. globe. පොත. book. book. පෑන. pen. pen. පැන්සල් පෙට්ටිය. pencil box. pencil box. කටරය. sharpener. sharpener. වතුර බෝතලය. water bottle. water bottle. පාසල් බෑගය. school bag. school bag. හුණුකූරු. chalk. chalk.